ආයුබෝවන් මියුසික් ඉඩියු channel යටතේ අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන්නේ පරිගණක සංගීතය පිළිබඳව. අපත සාමාන්‍ය පෙළ විභාගය සඳහා නිර්දේශිත කරුණු ඔස්සේ තමයි අද සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඔබ මෙම channel එකට කැමැත්තක් දක්වනවා නම් subscribe කිරීමට කාරුණික වන්න. හොඳයි. දැන් එහෙනම් අපි පාඩම් මාලාවට යොමු වෙමු. පරිගණකයකට ස්ථාපනය කරන ලද සංගීතමය මෘදුකාංග ඇසුරෙන් කිසිම වාද්‍ය ශිල්පියෙකුගේ ආධාරයක් නැතිව තනි පුද්ගලයෙකුට අංග සම්පූර්ණ සංගීත නිර්මාණයක් කිරීමේ හැකියාව සහිත පටිගත කිරීමේ ක්‍රමවේදය අපි හඳුන්වනවා musical instruments digital interface කියලා. මේ කියන වචන හතරේ මුල් අකුරු හතර යොදා ගනිමින් වචනයක් බිහි වෙනවා MIDI කියලා. මේ මිඩි තාක්ෂණ වේදය අනුව තමයි පටිගත කිරීම සිදුවෙන එක් ක්‍රමයක් වන්නේ. මේ ඔබට දැర్శණය වෙන්නේ මිඩි කියන ක්‍රමවේදයට දත්ත ගමන් කරන ආකාරය. බිඳුව එක බිඳුව කියන අංකිත ක්‍රමයක් ඔස්සේ තමයි මේ කියන තාක්ෂණ වේදයේ පටිගත කිරීම සිදු වෙන්නේ. මේ අංක ඇසුරෙන් ක්ෂණයකින් ස්වරයක් හඳුනා ගන්න, මොන ස්වරයේද වයන්නේ, කොතරම් කාල ප්‍රමාණයක් මේ ස්වරය ඇදිලා තියෙනවද, කතරම් විපුලතාවයකින් මේක වාදනය කරලා තියෙනවද, මොන සංගීත භාණ්ඩයකින්ද ඒ නිර්මාණය කරලා තියෙන්නේ වැනි සියලුම දත්ත ග්‍රහණය කරගන්නේ මේ කියන අංක ඔස්සේ. ගොඩාක් අය කියනවා මිඩි කියලා කියන්නේ ප්‍රොටෝකෝලයක් කියලා. ප්‍රොටෝකෝලයක් කියලා කියන්නේ කිසියම් පිරිසක් අතර ඇති කරගන්නා සම්මුතියක්. පරිගණකයක මෘදුකාංග ඇසුරෙන් සංගීත නිර්මාණය, පටිගත කිරීම, නාද සංයෝජනය, ඒ කියන්නේ මික්සින්, ඊළඟට එක්ස්පෝර්ට් මිඩි තාක්ෂණය අනුව පටිගත කිරීමේදී අපිට ඇත්තෙන්ම ඕන කරන්නේ පරිගණකයත් මොනිටරයත් පරිගණකය හා සම්බන්ධ කීබෝඩයත් මවුසයත් පමණයි. ওই ටික විතරක් ඇති අංග සම්පූර්ණව ගීතයක් නිර්මාණය කරන්න. නමුත් වඩාත් පහසුවටත් වඩා යහපත් වූ ශ්‍රවණ තත්වයක් යටතේ මේ පටිගත කිරීම අවශ්‍ය නම් අපිට පුළුවන් වෙන වෙන තාක්ෂණික උපාංග මේකට එකතු කරගන්න. එතකොට ඕගොල්ලන්ට පේනවා මෙතන MIDI cable. MIDI cable කියලා කියන්නේ ඕගන් එකක් පරිගණකය හා සම්බන්ධ කිරීම සඳහා භාවිතා කරන කේබල් එක. MIDI cable වර්ග කීපයක් තියෙනවා. මේ එක වර්ගයක් විතර pins 5ක් තියෙනවා. ඒක එක වර්ගයක කේබල් වර්ගයක්. මේ තියෙන්නේ USB ක්‍රමයට නිර්මාණය කරන ලද MIDI cable එකක්. පරණ ඕගන් වල පිටුපස තියෙනවා මෙන්න මේ ආකාරයට MIDI out සහ MIDI in කියලා ස්ථාන දෙකක්. මෙතනදී මේ MIDI out කියන කොටසට සම්බන්ධ කරන්නේ කේබල් එකේ MIDI in නමින් යුක්ත කොටස. MIDI in කියන ස්ථානයට සම්බන්ධ කරන්නේ MIDI cable එකේ out කියන කොටස. එතකොට තමයි ක්‍රියාත්මක වෙන්නේ. නමුත් නූතන ඕගන් වල USB port එකක් තියෙන්නේ. USB MIDI cable එකක් ඕගනයේ තියෙන USB port එකට සම්බන්ධ කරාම අපිට පුළුවන් පරිගණකය හා සම්බන්ධ කරලා පටිගත කිරීමේ ක්‍රියාවලිය සිදු කරගන්න. ඊට අමතරව අපිට ගීතයක් ගායනා කරලා ඒක පටිගත කරන්න ඕන නම් අපිට මේ ආකාරයට මයික්‍රොෆෝනයක් අවශ්‍ය වෙනවා. ඊටත් අමතරව අපිට තවත් ගුණාත්මකව වැඩේ කරන්න ඕන නම් අපිට සවුන්ඩ් මික්සර් එකක් යොදා ගන්න උනත් පුළුවන්. නමුත් මෘදුකාංගය තුල මේ කියන විශේෂ තියෙනවා. අපි කරන ලද නිර්මාණය යහපත් වූ ගුණාත්මක ශ්‍රවණ තත්ත්වයක් යටතේ රස විඳින්න නම් අපිට පරිබාහිරව සවුන්ඩ් මොනිටර් එකක් යොදා ගන්න අවශ්‍යයි. මේ තියෙන MIDI ඕගන් එක අපි MIDI කේබල් එකක් ඇසුරෙන් තමයි පරිගණකයට සම්බන්ධ කරන්නේ. පරිගණකයට සම්බන්ධ කිරීමේදී MIDI කේබල් එකේ මෙන්න මේ කියන කොටස අපි පරිගණකයට සම්බන්ධ කරනවා. එතකොට අපි මේ පටිගත කිරීමේ ක්‍රියාවලියදී මේ ඕගන් එක භාවිතා කරමින් අපිට පුළුවන් ගීතයක් නිර්මාණය කරන්න. මේක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. ප්‍රධාන වශයෙන් පටිගත කිරීමේ ක්‍රමවේදයන් දෙකක් තියෙනවා. එකක් තමයි MIDI තාක්ෂණය. අනිත් එක තමයි wave එහෙම නැත්නම් ඇනලොග් පටිගත කිරීම. ඒතර මේ wave පටිගත කිරීම සිදු කරන්නේ තරංගයක් ඔස්සේ. එතකොට මේ කියන wave පටිගත කිරීමේදී ඇත්තෙන්ම පරිබාහිර ශබ්ද පවා පටිගත වන නිසා ශබ්දාගාරයක් තුල තමයි මේ කියන wave පටිගත කිරීම සිදු කරනු ලබන්නේ. දැන් මෙතනදී පේනවා මයික්‍රොෆෝනයක් හරහා වේව් ආකාරයෙන් පටිගත කිරීමේ කරන හැටි. කලකට ඉස්සර වෙලා සංගීත නිර්මාණය සඳහා වෙනම මෘදුකාංගත් සංගීත පටිගත කිරීම සඳහා වෙනම මෘදුකාංගත් භාවිතා වුණා. නමුත් අද වෙනකොට සංගීත නිර්මාණ කටයුතු සහ සංගීත පටිගත කිරීම සඳහා තනි මෘදුකාංග නිෂ්පාදනය වෙලා තියෙනවා. දැන් ඕගොල්ලන්ට මේ දකින්නට ලැබෙන්නේ විවිධ වූ සංගීත කටයුතු සඳහා යොදා ගන්න සංගීතමය මෘදුකාංග. Pro Tools, Reason, Adobe Audition, Nuendo, Cubase, Fruity Loop, Logic Pro, Wave Lab,
මීට අමතරව සිලබස් එකේ නාමිකව දර්ශනය වෙනවා Acid Pro, Soundforge, K-Walk, Sonar, Music Creator සංගීත භාණ්ඩයකින් ලබා ගන්නා ස්වර හෝ තාල වාද්‍යයකින් ලබා ගන්නා අවනද්ද අක්ෂර පටිගත කරලා එම පටිගත කරන ලද සාම්පල් මේ කියන මෘදුකාංගවල අන්තර්ගත කරලා තියෙනවා. එසේ පටිගත කරගන්නා ලද ධ්වනියන් අපි හඳුන්වනවා sound sample, එහෙම නැත්නම් sound fonts, එහෙම නැත්නම් patches කියලා. නමුත් recent Fruity Loop වගේ මෘදුකාංගවල මේ කියන sound sample හඳුන්වන්නේ refills නමින්. අපේ සංගීත කටයුතු සඳහා පරිබාහිරව යොදාගත හැකි රීෆිල් කීපයක් බලමු. පියානෝ රීෆිල්, හෙලියොන්, ඔකෙස්ට්‍රා, සොනික් රීෆිල්, වර්චුවල් ගිටාර්. මේ මෘදුකාංග වලම අන්තර්ගත කරලා තියෙන පැචස් අපි හඳුන්වනවා vertical instruments, එහෙම නැත්නම් VST plugins කියලා. මෘදුකාංග වලට පරිබාහිරව ලබා ගන්නා VST plugins අපි පොදුවේ හඳුන්වනවා third party plugins කියලා. සංගීත පටිගත කිරීමේ ක්‍රමවේදයේ තවත් ක්‍රමයක් තමයි මල්ටි ට්‍රැක් රෙකෝඩින් කියලා කියන්නේ. මල්ටි ට්‍රැක් රෙකෝඩින් එකක් කියලා කියන්නේ විවිධ මන්තිරු එහෙම නැත්නම් ට්‍රැක්ස් රැසකට විවිධ සංගීත භාණ්ඩවල නාද පටිගත කිරීමේ ක්‍රමවේදය තමයි මල්ටි ට්‍රැක් රෙකෝඩින් කියලා හඳුන්වන්නේ. ට්‍රැක්ස් වලට විවිධ සංගීත භාණ්ඩ පටිගත කිරීම කරන නිසා වාදකයන්ට එක එක වෙලාවල ඇවිල්ලා වුණත් පටිගත කිරීම සඳහා යොමු වෙන්න පුළුවන්. මල්ටි ට්‍රැක් රෙකෝඩින් එක අපිට වේව් ආකාරයට වගේම මිඩි ක්‍රමවේදයට අනුවත් පටිගත කිරීම සිදු කරන්න පුළුවන්. මේ තියෙන්නේ ට්‍රැක්ස්, මේ දිගටම තියෙන්නේ ට්‍රැක්ස්. එතකොට ඕගොල්ලන්ට පේනවා මේ ට්‍රැක් එකේදී ඕගොල්ලන්ට දකින්නට ලැබෙන්නේ කොටු කොටු. මේ බලන්න. මේ ට්‍රැක් එකේ කොටු කොටු දකින්නට ලැබෙනවා. මේකෙදි වෙනත් භාණ්ඩයක් පටිගත කරලා තිනවා මෙම ස්ථාන වලදී. ඊළඟට බලන්න මේ තවත් ට්‍රැක් එකක මේ ආකාරයට කොටු කොටු වශයෙන් දක්වලා තියෙනවා. මේ ආකාරයට කොටු කොටු වශයෙන් දැర్శණය වෙන්නේ මිඩි ක්‍රමයට පටිගත කරන ලද පටිගත කිරීම. මේ තියෙන්නේ වේව් ආකාරයට කරන ලද පටිගත කිරීමක්. මේ තියෙන්නේ තරංගයක්. මේ තියෙන්නේ එක සංගීත භාණ්ඩයක් පටිගත කරන ලද ට්‍රැක් එකක්. මේ තියෙන්නේ තවත් සංගීත භාණ්ඩයක් පටිගත කරන ලද ට්‍රැක් එකක්. මල්ටි ට්‍රැක් රෙකෝඩින් වලදී අපිට පුළුවන් එකම මෘදුකාංගයක් ඔස්සේ මිඩි ආකාරයටත් වේව් ආකාරයටත් කියන දෙවර්ගයට අනුරූපවම පටිගත කිරීමේ ක්‍රියාවලිය සිදු කරන්න. මේ කියුබ් බේස් කියන මෘදුකාංගයේ මේ ඉහළින්ම තියෙන කොටස අපි විභාග දර්ශකය කියලා හඳුනා ගමු. ඒකම මෙතන තියෙනවා ස්ථානයක්. මෙතනින් පුළුවන් අපිට වොලියුම් එක අඩු වැඩි කරන්න. ඒ අඩු වැඩි කරන්නේ ඕගොල්ලන්ට පේනවා මේ වින්ඩෝවේ මේ හරිය ඔක්කොම අලු පාටින් දකින්නට ලැබෙනවා. මෙන්න මෙතන විතරක් සුදු පාටින් දකින්නට ලැබෙනවා. ඒ කියන්නේ මේ ට්‍රැක් එක තමයි දැන් මේ සිලෙක්ට් කරලා තියෙන්නේ. මේ සිලෙක්ට් කරන ලද ට්‍රැක් එකට අදාළව අපිට නාදය අඩු වැඩි කරන්න පුළුවන් මෙතනින්. ඒ ආකාරයට අපිට මෙතන තියෙනවා ස්ථානයක්. මෙතන අපි හඳුන්වනවා පෑන් කියලා. පෑන් කියලා කියන්නේ අපි ශ්‍රවණය කරනකොට වම් කන දෙසින්ද දකුණු කන දෙසින්ද මේ සංගීත භාණ්ඩයේ ඇසෙන්න ඕනෑ කියන එක තීරණය කරනු ලබන්නේ මේ පෑන් කියන ස්ථානය ඔස්සේ. ඒ වගේම මෙතන තියෙනවා කර්සර් එකක්. මේ ඉරක් වගේ තියෙනවා. මේ කර්සර් එක කියලා කියන්නේ ගමන් කරන දෙයක්. අපි පටිගත කිරීම සිදු කරන අවස්ථාවකදී හෝ ගීතයක් ප්‍රචාරය කරන අවස්ථාවකදී ඒ ප්‍රචාරය වන ස්ථානය අපි දැනගන්නේ මෙන්න මේ කර්සර් එක තියෙන ස්ථානයෙන්. ඒ වගේම මෙතනින් තියෙනවා මේ බටන් එකක්. ඒ බටන් එක මෙතනක් තියෙනවා. පටිගත කිරීම සිදු කරන්නේ මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරාම. ඒ කියන්නේ රෙකෝඩින් බටන් එකක් කියලා තමයි අපි මෙයා හඳුන්වන්නේ. දැන් මෙතන තියෙනවා ඉන්සර්ට් කියලා ස්ථානයක්. මේ ඉන්සර්ට් කියලා ස්ථානයෙන් පුළුවන් අපිට තෝරා ගන්නා ලද ට්‍රැක් එකට විවිධ වූ ඉෆෙක්ට්ස් කියන අලංකරණයන් යොදා ගන්න. රිවර්බ් වෙන්න පුළුවන්, ඩිලේ වෙන්න පුළුවන්, කෝරස් වෙන්න පුළුවන්, මොඩියුලේෂන් වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා ඉක්වලයිසර්. ඒ කියන්නේ EQ. තෝරා ගන්නා ලද මේ ට්‍රැක් එකට අදාළ සංගීත භාණ්ඩයේ මිඩ්, හයි, බේස් ආදී වශයෙන් තියෙන ස්වභාවයන් අඩු වැඩි කිරීම සඳහා තමයි මේ EQ එක භාවිතා වෙන්නේ. අපි කතා කරන ලද මේ ස්ථානවල එක ස්ථානයකින් නෙවෙයි පිවිසුම් මාර්ග තියෙන්නේ. දැන් මේ බලන්න මේ ඉස්සෙල්ලා අපි දැක්ක වින්ඩෝවේ කොටසක්. මේ තියෙන්නේ මික්සර් එකට අදාළ වින්ඩෝවේ කොටසක්. එතකොට මේ EQ කිරීම මෙතනුත් කරන්න පුළුවන්. මේ හරහා ගිහිල්ලා මේ කරන්න පුළුවන්. මෙතනනුත් EQ කරන්න පුළුවන්. එකම තැනක් නෙවෙයි තියෙන්නේ. ඒ වගේම මේ තියෙන්නේ වොලියුම් ලෙවල් එක අඩු වැඩි කරන ස්ථානය. මෙතනුත් පුළුවන්
මෙතනනුත් පුළුවන් මේ මික්ස්චර් එකේ ෆේඩර්ස් මගින් අඩු වැඩි කිරීම සිදු කරන්න පුළුවන්. ඊළඟට පෑන් මෙතනුත් පෑන් කරන්න පුළුවන්. ඊළඟට අපිට පුළුවන් මේ හරහත් ගිහිලා පෑන් කරන්න මෙන්න මෙතනුත් පෑන් කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙනවා බටන්ස් ගොඩාරියක්. මෙතනත් එහෙමයි මෙතනත් එහෙමයි මෙතනත් එහෙමයි. මේ ඕනෑම මේ පිවිසුම් මාර්ගයක් ඔස්සේ අපිට ගිහිලා يعني සිලෙක්ට් කරන ගන්නා ලද ට්‍රැක් එකක නාදය මියුට් කරන්න පුළුවන්. මියුට් කරනවා කියලා කියන්නේ පටිගත කරගන්නා ලද ට්‍රැක්ස් වලින් කිසියම් ට්‍රැක් එකක් අහන්න අවශ්‍ය නැත්නම් ඒක නිශ්ශබ්දතාවයට පත් කිරීම සඳහා තමයි මියුට් කියන බටන් එක ඔබන්නේ. S කියලා කියන්නේ සෝලෝ. සංගීත කෘතියක එක භාණ්ඩයක් පමණක් අහන්න ඕන නම් අපි මේ සෝලෝ බටන් එක ඔබලා තමයි අහන්න වෙන්නේ. මේ තියෙන්නේ රෙකෝඩින් ස්ථාන. මෙතනනුත් පුළුවන් රෙකෝඩ් කරන්න. මේ හරහාත් පුළුවන්. මෙතනනුත් ගිහිලා අපිට රෙකෝඩ් කරන්න පුළුවන්. ඊළඟට සෑම මෘදුකාංගයකටම පොදු වෙච්ච බටන්ස් කීපයක් තියෙනවා. ඒ ටිකත් අපි හඳුනා ගනිමු. මේ තියෙන්නේ Cubase මෘදුකාංගය කොටසක්. මේ තියෙන්නේ Reason වල. මේ තියෙන්නේ FL Studio වල. මෙතන මේ බලන්න මේ බෝලයක් තියෙනවා. මේ මෙතනක් තියෙනවා මෙතනක් තියෙනවා. මේක ප්‍රෙස් කරාම තමයි රෙකෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා කොටුවක්. මේ ස්ථානයේ හරහා මේක එබුවාම අපිට පටිගත කිරීමක් නවත්වන්න හෝ අපිට ශ්‍රවණය කරන නිර්මාණයක් නවත්වා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඊතලයක ස්වභාවයක් දකින්නට ලැබෙනවා. මෙතනක් තියෙනවා ඊතලයක. ඊළඟට මෙතනක් තියෙනවා ඊතලය. මෙතනත් ඊතලයක කොටසක් තියෙනවා. මේ ස්ථාන වලින් අපිට ගීතයක් ශ්‍රවණය කරන්න ප්ලේ කරන්න පුළුවන්. ඊළඟට ලූප් මේක සුවිශේෂ වූ දෙයක්. ලූප් කියලා කියන්නේ අපි නිර්මාණය කරගන්නා ලද නිර්මාණයක එක කොටසක් නැවත නැවත ප්‍රතිවාදනය කිරීමට අවශ්‍ය නම් මේ ලූප්ස් කියන බටන් එක හරහා තමයි අපිට ඒ දේ සිදු කරන්න හැකියාව ලැබෙන්නේ. මෙතනදී පේනවා ටෙම්පෝ. ටෙම්පෝ බටන් මෙතනක් තියෙනවා ටෙම්පෝ බටන් එක. මෙතනක් තියෙනවා මෙතනක් තියෙනවා. ඕගොල්ලෝ දන්නවා ටෙම්පෝ එක මගින් තමයි නිර්මාණයක ලය අඩු වැඩි කිරීම සිදු කරනු ලබන්නේ. ඒ වගේම මෙතන තියෙනවා මෙට්‍රොනෝම්. මෙතනත් මෙට්‍රොනෝම් මේකේ තියෙනවා. මෙතනත් මෙට්‍රොනෝම් එකක් තියෙනවා. මෙට්‍රොනෝම් කියලා කියන්නේ තාල වාදනයේ නැතුව අපිට පුළුවන් මේ මෙට්‍රොනෝම් එක එබුවාම දෙන ලද ටයිම් සිග්නේචර් සහ ටෙම්පෝ එකට අනුරූපව ටික් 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 කියන හඬින් අපිට රිද්මයක් ලබා ගන්න. මෙතනදී තියෙනවා ටයිම් සිග්නේචර්. ටයිම් සිග්නේචර් කියලා කියන්නේ තාලය. මේ 4/4 බීට් එක. මෙතන තියෙනවා 4/4. ඊළඟට දැන් මෙතනින් දකින්නට ලැබෙන්නේ පියානෝ රෝල්. පියානෝ රෝල් කියලා කියන්නේ මිඩි තාක්ෂණ වේදයේ උපයෝගී කරගනිමින් කරනු ලබන ගීතයක කොටසක්. මේ පියානෝ රෝල් එකේ උඩ දකින්නට ලැබෙනවා ගොඩාක් ස්ථාන. මේ සංකේත ඇසුරෙන් තමයි අපි මේ නිර්මාණය මවුස් එක ආධාරයෙන් සිදු කරනු ලබන්නේ. මෙතන තියෙනවා පෙන්සිල් එකක්. මේ පෙන්සිල් ක්ලික් කරලා අපිට ඕන තැනක ස්වරයක් ලියන්න පුළුවන්. මකන්න අවශ්‍ය නම් මේ තියෙන ඉරේසර් එක තියෙනවා. ඉරේසර් එකෙන් මකන්න පුළුවන්. ඒ විදිහේ කොටස් උපයෝගී කරගෙන තමයි අපි ස්වර ප්‍රස්ථාරයක් ලියන්න පුළුවන් වෙන්නේ. මෙතනදී අපිට දකින්නට ලැබෙනවා පළවෙනි බාර් එක, දෙවෙනි බාර් එක, තුන්වෙනි බාර් එක. දැන් මේක 4/4 බීට් වලට තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ බායක ඇතුලේ කොටස් හතරක් තියෙනවා. 1, 2, 3, 4. ඒ කියන්නේ බායක මාත්‍රා 4කට වෙන් කරලා තියෙනවා. එතකොට අපි මේ මවුස් එක ඇසුරෙන් මේ පෙන්සිල් එක තෝරගෙන දැන් මෙතන තියෙනවා පයන්න. මේ පා කියන ස්ථානයට ගිහිලා මෙතන පෙන්සිල් එක අරන් ක්ලික් කරනවා. එතන පා මෙතනත් පා. ඊළඟට මේ මයන්න තියෙන තැනට ගිහිල්ලා මේ ස්ථානයේ ම. ඊළඟට ගයන්න තියෙන තැනට ගිහිලා ග. ඊළඟට රී කියන ස්ථානට ගිහිලා රිරි. සාරි ග ම ප. දියගොඩ සමතන කියන ගීතයට අදාළ වූ මිඩි නෝට්ස් තමයි මේ ඔයගොල්ලන්ට දකින්නට ලැබෙන්නේ. ඊළඟට මේ එක ට්‍රැක් එකක ගීතය නිර්මාණය කරලා අපිට පුළුවන් තවත් ට්‍රැක් එකකට ගිහිල්ලා මේකට අදාළව ඕනම් කෝඩ්ස් වාදනය කරන්න. මේ තියෙන්නේ මේ ගීතයට අදාළ කෝඩ්ස්. මේ තියෙන්නේ පළවෙනි විභාගයේ ඇතුලේ කෝඩ්ස් දෙකක් භාවිතා කරලා තියෙනවා. මේ පියානෝ රෝල් එකේම තියෙන දේ තමයි ප්‍රධාන වින්ඩෝවෙන් දකින්නට ලැබෙන්නේ. මේ තියෙන්නේ දියගොඩ සැමතන කියන එකේ ප්‍රධාන වින්ඩෝවේ දකින්නට ලැබෙන ස්වර ප්‍රස්ථාරය තමයි මේ මෙතන මේ ඇඳලා තියෙන්නේ. කෝඩ්ස් ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට අපි බලමු Cubase වල තවත් පටිගත කිරීමේ ක්‍රියාවලියක්. එතකොට මේ පටිගත කරලා තියෙන්නේ මොනෝ ක්‍රමයට කරන ලද පටිගත කිරීමක්. බලන්න මේ මෙතන ට්‍රැක් දෙකේ වෙලා තියෙන දේ එකම ට්‍රැක් එක ඇතුළේ තුල අපිට වේව් සලකුණු දෙකක් තියෙනවා මේ. ඒ කියන්නේ ස්ටීරියෝ කියන ක්‍රමයට තමයි මේ පටිගත කිරීම කරලා තියෙන්නේ. ඒ වගේම අපි කිව්වා මෙන්න මෙතන පුළුවන් වොලියුම් එක හදන්න.
අපිට ඒ වගේම පුළුවන් ට්‍රැක් එකක් තෝරගෙන ට්‍රැක් එකට අදාළව වොලියුම් අඩු වැඩි කරන විදිහට පැන්සල් අරන් මෙහෙම ලියා ගන්න. එතකොට ඒ ට්‍රැක් එකේ අතරින් පතර නාදය අඩු වැඩි වීම පවා සටහන් කර ගැනීමේ හැකියාව තියෙනවා.